බුදුහාමුදුරුවෝ කියනවා කසාද වර්ග හතරක් තියෙනවා. පළවෙනි එක තමයි චවෝ චවාය සද්දින් සංවසති. මලකුණු මලකුණුත් එක්ක පවුල් කරනවා. දැකලා නැද්ද? මිනිහට සීලෙකුත් නෑ, ගෑණිට සීලෙකුත් නෑ. මිනිහා තිසරණේ සරණ යන්නෙත් නෑ, ගෑණි තිසරණේ සරණ යන්නෙත් නෑ. කිව්වහම පෝයට සිල් ගන්න මනුස්සයා කියනවා කො මොන සිල්ද? නෝනා කියන ඒකනේ අපි යන් ගෝල් ෆේස්. අපි යන් නාට්‍යයක් බලන්න මොකක් හරි ජවුසමක් නටලා එමු. අන්න මලකුණු මලකුණුත් එක්ක. මෙලොව පරලොව ගැන අවබෝධයක් නෑ, පව් පින විශ්වාස කරන්නේ නෑ, කර්මයේ කර්මඵලයේ නෑ, අම්මා තාත්තා මොකවත් නෑ, සත්තු වගේ. මලකුණු මලකුණුත් එක්ක. ඊළඟට බුදුහාමුදුරුවෝ දෙවෙනි ක්‍රමය කියන චවෝ දේවියා සද්දෙන් සමවස මලකුණක් දෙවඟනක් එක්ක පවුල් කරනවා. මනුස්සයා වැස්සකටවත් පන්සලකට ගොඩ වෙන්නේ නෑ, නෝනා පින්ම කරනවා. එයාගේ ජීවිතේ සීලයෙන් පෝෂිතයි, තෙරුවන් සමාදන් වෙලා හැමතිස්සෙම පින්වත්නි සුගතියටයි වැඩ. අරයා අපායට. එහෙම පවුලුත් ඕන තරම් දැකලා ඇති. තුන දේවෝ චවාය සද්දින් සංවසති. දෙවිවරු වගේ පිරිමි ගුණ යහපත්. සිල්වත්, ගුණවත්, තෙදවත්, බලවත් පිරිමි මලකුණු වගේ ගෑනුත් එක්ක පවුල් කරනවා. කිසිම ලෝකය ගැන දැනීමක් නැති, හැඟීමක් නැති, සීලය, ශ්‍රද්ධාව, ගුණය, ත්‍යාගය මොකවත් නැති මලකුණු වගේ ගෑනු සමහර වෙලාවට හම්බ වෙනවා. ඊළඟ දේවෝ දේවියා සද්දින් සංවසති. සමහර පිරිමින්ට දෙවියෝ වගේ පිරිමින්ට දෙවියෝ දෙවඟනෝ වගේ ගැහැණු හම්බ වෙනවා. දැකලා ඇති. මහත්තයා කියදී අපි සිල් ගමුද? අනේ බොහොම හොඳයි යන්. මේ සසර දුකයි මේක අවබෝධ කර ඒක තමයි මන්මත් මේ කිව්වේ බණ ටිකක්වත් අහන් පින් දහම් කර දෙවියෝ දෙවඟනොත් එක්ක පවුල් කරනවා. ඒවා තමයි සාර්ථක කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඉතින් අපේ අර ලබා උපන් හැටියට කරපු පින් අනුව කර්ම ශක්තිය අනුව අපිට ලැබෙන බිරින්දෑවරුත් වෙනස්.